ආයිබෝවන් සුබ සතියක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැම දෙනෙක්ටම. ඉතින් ඔන්න මේ සතියේ වීඩියෝ එක අරගෙන තමයි මම ඔයාලව හමු වෙන්න ආවේ. හුඟක් දෙනෙක් මාගෙන් ඉල්ලීමක් කළා තිබ්බා ඒ අක්කේ දැන් මේකප් වීඩියෝස් ගැන වැඩි කතා කරන්නේ නැත්තේ කියලා. ඔව් ඉතින් පහුගිය දවස්වල ගොඩාක් ස්කින් කෙයාර් වීඩියෝස් කරපු නිසා මට මේකප් සම්බන්ධ වීඩියෝස් කරන්න බැරි වුණා. ඉතින් ඔයාලට මතක ඇතේ මම මීට කලින් මේකප් වීඩියෝ එකකදී කියලා දුන්නා ෆවුන්ඩේෂන් එකක් අපේ හමට ගැලපෙන්න. එහෙම නැත්නම් අපේ හමේ කලයකට ගැලපෙන්න තෝරගන්නේ කොයි ආකාරයෙන්ද කියලා. ඉතින් ඊට පස්සේ පියවර විදියට මම අද කියලා දෙනවා ෆවුන්ඩේෂන් එකක් නිවැරදිව අපි කොහොමද අපේ සමට ආලේප කරගන්නේ කියලා. හරියාකාර ෆවුන්ඩේෂන් එකක් තෝරගත්තත් අපේ සමට ගැලපෙන්න අපි බොහෝ දෙනෙක් දන්නේ නැහැ කොහොමද නිවැරදිව ෆවුන්ඩේෂන් එකක් ආලේප කරගන්නේ කියලා. ඉතින් ඔන්න මේ සතිය ඒ සඳහා මම වෙන් කරනවා. අපි ෆවුන්ඩේෂන් එකක් භාවිතා කරන්න කලින් මුලින්ම කරන්න ඕන දේ තමයි අපේ මූණ හොඳින් පිරිසිදු කරගන්න එක. ඒකට හේතුව තමයි අපේ මූණේ යම්කිසි විදිහකට කුණු දූවිලි රැඳිලා තියෙනවා නම් අපේ මේකප් එක කළු වෙන්න බලනවා. මම මේක කලිනුත් ඔයාලට කියලා දීලා තියෙනවා. ඒ වගේම විවිධ ආසාත්මකතාවන් අපේ සමයේ ඇති වෙන්න පුළුවන්. ඒ වගේම මේකප් එක ලස්සනට තියාගන්නත් අපහසු වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා මේකප් එකකට කලින් ඔයාගේ මූණ මෙන්න මේ විදිහට ක්ලෙන්ස් කරගන්න ඕන. මූණ හොඳින් ක්ලෙන්ස් කරාට පස්සේ අපි අනිවාර්යයෙන්ම අපේ මූණ වෙට් ටිෂු එකකින් පීදාන්න ඕන. එහෙම නැත්නම් හොඳින් සෝද ගන්න ඕන. ඉතින් මම මේ වෙලාවේ වෙට් ටිෂු එකකින් මූණ පීද ගන්නවා. ඊට පස්සේ මමගේ මූණ හොඳින් ටෝන කරගන්නවා. ඇයි අපි මේකප් එකකට කලින් මූණ හොඳින් ටෝන කරගන්නේ? මූණ හොඳින් අපි ටෝන කරගන්න ඕන අපේ මූණේ ක්ලෙන්ස් එකකදී කරගත්ත ඇරුණු සිදුරු වසා ගන්න ඕන. ඒ වගේම මේ මේකප් කරද්දී අපේ ෆවුන්ඩේෂන් එහෙම අපේ මේ සිදුරු වල තැන්පත් වෙන්න බලනවා. ඉතින් ඊට පස්සේ අපිට කුරුළේ ආසාදන වගේ දේවල් හැදෙන්න තියෙන ඉඩකඩ වැඩි. අන්න ඒ නිසා තමයි අපි අනිවාර්යයෙන්ම මූණ ටෝන කරගන්න ඕන. ඒ වගේම ටෝන කරගන්න තව හේතුවක් තමයි ගොඩක් දෙනෙක්ට මේකප් එකක් කරාට පස්සේ සහ ක්‍රීම් වර්ග පාවිච්චි කරනකොට අනිවාර්යයෙන්ම මූණේ මේ දාඩිය දානවා. එතකොට මේ දාඩිය නිසා අපේ මේකප් එක ලස්සනට තියෙන්නේ නැහැ. ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි මේකප් එකක් දැම්මට පස්සේ හුඟ වෙලාවක් රැඳෙන්නේ නැහැ. මූණට දාඩිය දාලා අර දාඩියත් එක්ක මේකප් එක යන්න බලනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම අපි අපේ මූණ ටෝන කරගන්න ඕන මේකප් එකකට කලින්. ඉතින් මේ පුංචි දේවල් ගොඩාක් දෙනෙක් දන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි මම හිතුවේ මේ normal makeup එකක් කරගන්නවට වැඩිය මේ වගේ පුංචි දේවල් ඔයගලන්ට කියලා දෙන්න ඕනේ කියලා. ටෝන කරපු ගමන්ම අපි මේකප් කරන්න යන්නේ නැහැ. ඉතින් ඊට කලින්නුත් කරන්න දේවල් තියෙනවා. හොඳට ටෝන එක මූණට වේලෙන්න අරින්න ඕන. ෆවුන්ඩේෂන් ආලේප කරන්න කලින් අපි අපේ මූණ මොයිස්චරයිසර් කර ගැනීම අනිවාර්යයි. එහෙම නැත්නම් ඔයාලා පාවිච්චි කරන ඔයාලගේ ක්‍රීම් එක, ඩේ ක්‍රීම් එක ඔයාලා අනිවාර්යයෙන්ම මූණට ආලේප කරගන්න ඕන. හේතුව තමයි අපේ මූණේ එහෙම නැත්නම් අපේ සමේ ආරක්ෂාව සඳහා තමයි අපි කෙලින්ම ෆවුන්ඩේෂන් එකක් ආලේප කරනවට වැඩිය අනිවාර්යෙන්ම මොයිස්චරයිසර් ක්‍රීම් එකක් හෝ ඔයා භාවිතා කරන සිරම් එකක් පාවිච්චි කරන්න ඕන. එකට හේතුව තමයි අපේ මේකප් එක ලස්සනට තියෙනවා, මේකප් එකේ නැචරල් ගතිය තියෙනවා. එතකොට අර මේකප් කරාද නැද්ද කියන දේ පේන්නේ නැති වෙන්න අනිවාර්යයෙන්ම හැමේ ලස්සන පේන්න මොයිස්චරයිසර් ක්‍රීම් එකක් ඔයාලා පාවිච්චි කරන්න ඕන. ඉතින් අද මම මගේ මොයිස්චරයිසර් ක්‍රීම් එක විදිහට ඇලෝවේරා ජෙල් ක්‍රීම් එක තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට මතක ඇති අපි ෆේස් මසාජ් එකටත් පාවිච්චි කරේ මෙන්න මේ ක්‍රීම් එක. ඉතින් මේක තමයි මම ෆවුන්ඩේෂන් එක ආලේප කරන්න කලින් මගේ හැමේ තියෙන තෙතමනය රැක ගන්න භාවිතා කරන්නේ. ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම ආලේප කරන්න ඕන දෙයක් තමයි ඩේ මේකප් එකේදී එහෙම නැත්නම් දවල් වරුවේදී ඔයා එලි පහලට යනකොට මේකප් කරනවා නම් අනිවාර්යයෙන්ම සන් ක්‍රීම් එකක් භාවිතා කරන්න ඕන. මම මේ කියලා දෙන්නේ
සාමාන්‍ය මේකප් එකකදී ඒ කියන්නේ ලොකු මේකප් එකක් නෙමෙයි හෙවි මේකප් එකක් නෙමෙයි අපි සාමාන්‍යයෙන් එලි පෙහෙලියට යද්දි මේකප් කරනවානේ. ඉතින් ඒ එලි පෙහෙලියට මේකප් කරද්දි කරන ක්‍රමවේදය තමයි මම මේ කියලා දෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක්ට දැන් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් අපි ප්‍රයිමර් එකක් පාවිච්චි කරන්නේ නැද්ද කියලා. ඉතින් ඔයාලට පුළුවන් සන් ක්‍රීම් එක භාවිතා කරාට පස්සේ ඔයා කැමති නම් ප්‍රයිමර් එකක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් සාමාන්‍ය මේකප් එකකදී ප්‍රයිමර් එකක් භාවිතා කිරීම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. අපි ගොඩක් හෙවි මේකප් එකක් කරන්නේ නැති නිසා, ඒ කියන්නේ ලොකු ෆවුන්ඩේෂන් එකක් ආලේප කරන්නේ නැති නිසා, ඒ වගේම ලොන් ලාස්ටින්, ඒ කියන්නේ දිගු වේලාවක් මේකප් එක රඳවාගෙන ඉන්නේ නැත්නම්, එහෙම නැත්නම් හෙවි මේකප් එක, ඒ කියන්නේ ෆවුන්ඩේෂන් වර්ග, ඒකට පවුඩර් වර්ග, කියන්නේ වෙඩින් එකකට යනවා නම් විතරක් ඒ වගේ මේකප් එකකදී ප්‍රයිමර් එකක් පාවිච්චි කරන එක හොඳයි. එහෙම නැතිනම් එච්චරටම ප්‍රයිමර් එකක් අවශ්‍ය වන්නේ නැහැ. ඔයාලට පුළුවන් කැමති නම් ප්‍රයිමර් එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් සන් ක්‍රීම් එක ගාලා ඊට උඩින් ඔයාලට ෆවුන්ඩේෂන් එක භාවිතා කරන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. මම පාවිච්චි කරන්නේ මෙන්න මේ සන් ක්‍රීම් එක. මේක ටිකක් ගණනින් වැඩි. මේක SPF වගේ 150+, ඒ කියන්නේ 50ට වැඩියෙන් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම සන් ක්‍රීම් එකක් භාවිතා කරනවා නම් ඒ වගේ ප්‍රතිශතයක තියෙන සන් ක්‍රීම් එකක් භාවිතා කරන්න පුළුවන්. මම සන් ක්‍රීම් සම්බන්ධව කතා කරන්නම් වීඩියෝ එකකදී. ඉතින් ඔයාලට මේ මේකප් වීඩියෝ එකකදී මම මේ සන් ක්‍රීම් එක ගැන කතා කරන්නේ. ඩේ මේකප් එකකදී ඒක අත්‍යවශ්‍ය වෙන නිසා. සන් ක්‍රීම් එකක් භාවිතා කරනවා නම් ප්‍රයිමර් එකක් භාවිතා කරන්න අවශ්‍ය නැහැ කියන හේතුව තමයි ඔයාලට දැන් පේනවා ඇති මේක හරිම ඝන ලේයර් එකක් විදිහට තමයි හැම මත පිට රැඳෙන්නේ. ඉතින් ඒ නිසා අවශ්‍ය වන්නේ නැහැ ප්‍රයිමර් එකක් අනිවාර්යෙන් පාවිච්චි කරන්න. මොකද මේක හොඳින් සමේ රැඳෙන නිසා. දැන් ඔයාලට පේනවා ඇති නේද වෙනස? සන් ක්‍රීම් එක ගෑවට පස්සේ නිකන් උඩින් ලේයර් එකක් දාලා වගේ තමයි තියෙන්නේ. අනේ ඒ නිසා තමයි මම කිව්වේ ප්‍රයිමර් එකක් පාවිච්චි කිරීම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඉතින් අපි දැන් මේ ෆවුන්ඩේෂන් එක ආලේප කරන කලින් අපේ සමය ආරක්ෂාවට කරගත්ත යුතු සියලු දේ දැන් කරගෙන හමාරයි. ඉතින් ඊළඟ පියවර තමයි මේ කලර් කැරක්ටර් කියන එක. මොකක්ද මේ කලර් කැරක්ටර් කියන්නේ? කලර් කැරක්ටර් කියලා කියන්නේ අපේ සමයේ තියෙන අවපැහැ ස්ථාන එකම පැහැයකට හරවා ගන්න මේකප් කරන ආකාරය. ඉතින් ඔයගොල්ලන්ට වෙළඳපොලෙන් කලර් කැරක්ටර් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම පාවිච්චි කරන කලර් කැරක්ටර් එක. සාමාන්‍යයෙන් ඔයාගේ ඇස් යට කළු වෙලා තියෙනවා නම්, එහෙම නැත්නම් මූණේ කළු ලප, අඳුරු පැහැය, එවැනි දේවල් තියෙනවා නම් ඔයාලට පුළුවන් කලර් කැරක්ටර් එකක් පාවිච්චි කරන්න. දැන් මේක ඔයාලට පුළුවන් මේ ෆවුන්ඩේෂන් එක අපි ආලේප කරන්න කලින් ආලේප කරන්න. මේ වගේ චූටි බ්‍රෂ් එකකට අරගෙන ඔයාගේ ඇස්සට අඳුරු පැහැ තියලා තියෙනවා නම්, එතකොට කළු ලප මූණේ තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක ආලේප කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් බියුටි බ්ලෙන්ඩර් එකෙන්ම මේ විදියට බ්ලෙන්ඩ් කරගන්න. කලර් කැරක්ටර් එක ගැන මම පොඩ්ඩක් කතා කරන්නම්. කලර් කැරක්ටර් කියන දේ නෝමල් මේකප් එකකදී ඔයාලගේ ඇස් යට කළු වෙලා තියෙනවා නම් අධික විදියට, එතකොට කළු ලප මූණේ තියෙනවා නම්, උපල් ලප තියෙනවා නම් වගේ දේවල් වලදී ඔයාලට රතු පාටට හුරු කලර් කැරක්ටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කලර් කැරක්ටර් එක ගැන ඔයාලට වැඩි දැනුමක් අවශ්‍ය වෙන්නේ ප්‍රොෆෙෂනල් මේකප් ආටිස්ට් කෙනෙක් විදියට වැඩ කරනවා නම්, ඒ වගේ ඉගෙන ගන්නවා නම් තමයි මේක වෙනම සබ්ජෙක්ට් එකක් විදියට ඉගෙන ගන්න ඕන අනිවාර්යයෙන්ම මේකප් ආටිස්ට් කෙනෙක්. නමුත් කලර් කැරක්ටර් එතරම්ම වැදගත් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපේ මේකප් එකක් කරගෙන යනවා නම්, ඉතින් සමේ පිච්චිච්ච, එතකොට සුදු ලප වගේ හැදෙලා, එහෙම නැත්නම් සමහර අයගේ තියෙනවා අපි යම් යම් රෝග සමේ තියෙන. ඉතින් ඒ වගේ දෙයක්
වෙලා තියෙන කෙනෙක්ට තමයි අනිවාර්යයෙන්ම මේ කලර් කරෙක්ටර් ගැන පූර්ණ අවබෝධයක් ලබා ගත යුතු වන්නේ. ඉතින් එහෙම නැතුව නෝමල් කෙනෙක්ට තරම්ම ඒක වැදගත් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එකේ ගොඩාක් සර්ච් කරලා මේ සම්බන්ධව තොරතුරු හොයා බලා ගන්න. දැන් මම කලර් කරෙක්ටර් එක පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් දැන් මම ෆවුන්ඩේෂන් එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ බ්‍රෑන්ඩ් එකෙන්ම තමයි මම ෆවුන්ඩේෂන් එකත් පාවිච්චි කරන්නේ. මේ සම්බන්ධව සියලු තොරතුරු මම අද භාවිතා කරන සියලු ප්‍රොඩක්ට් වල තොරතුරු මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඔයාලට පුළුවන් ඒකෙන් මේ සම්බන්ධව තොරතුරු ලබා ගන්න. මේක ෆුල් කවරේජ් ෆවුන්ඩේෂන් එකක්. මේක හොඳට මේ ආකාරයෙන් සොලවල තමයි පාවිච්චි කරන්න ඕන. පස්සේ බිඳුවක් විතර, ගොඩාක් නෙමෙයි, බිඳුවක් විතර පාවිච්චි කරන්න ගන්න ඕන. ඩොට් විදියට තියා ගන්න ඕන. මේක ෆුල් කවරේජ් ෆවුන්ඩේෂන් එකක්. ගොඩක් පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ ඩේ මේකප් එකකදී. ඊට පස්සේ අපිට බියුටි බ්ලෙන්ඩර් එකකින් මේක බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. දැන් අපි බේසික්ලි ෆවුන්ඩේෂන් එක දාගෙන ඉවරයි. ඒ කියන්නේ මූලික වශයෙන් ෆවුන්ඩේෂන් එකක් දාගෙන ඉවරයි. නමුත් මේ ෆවුන්ඩේෂන් එක සෙට් කරගන්නවා නම් අපිට අනිවාර්යයෙන්ම පවුඩර් එක පාවිච්චි කරන්න ඕන. හැබැයි මේ අවස්ථාවේදී අපි පවුඩර් කරන්න කලින් තමයි අපේ මූණේ හැඩය හදා ගන්න ඕන. ඒ කියන්නේ මූණ කන්ටුවර් කරගන්න ඕන මෙන්න මේ අවස්ථාවේදී. ඉතින් ඔයාලට කන්ටුවර් කරගන්නවා නම් ඔයා පාවිච්චි කරපු ෆවුන්ඩේෂන් එකේ ඩාර්ක් කලර් එක, ඒ කියන්නේ දැන් ඔයා පාවිච්චි කරපු එකට වඩා ටිකක් තද පැහැයකින් මේ කන්ටුවර් කරන එක කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ වගේ ස්ටික් කන්ටුවර් එකකුත් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ විස්තර මම කලින් කිව්වා වගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. අපි කන්ටුවර් කරනකොට ගොඩක් දෙනෙක් කරන දෙයක් තමයි කට මෙන්න මේ ආකාරයට හදලා ගන්න එක. ඉතින් ඊට වඩා පහසුයි අපේ හිසකෙස් කනගාවේ මෙන්න මෙතනින් නවතිනවනේ. අන්න ඒ ප්‍රදේශයෙන් මේ ආකාරයට කන්ටුවර් කරගන්න එක. නෝස් කට් එකක් අනිවාර්යයෙන්ම දාන්න ඕන. ඒකට තමයි ලස්සනට හිටින්නේ. ඔය විදිහට අපි ටිකක් අපේ මූණේ හැඩය පේන සමහර ස්ථාන අඳුරු කරගන්න ඕන. ඊළඟට අපි කන්සීල් කරගන්නවා අපේ මූණේ හයිලයිට් වෙලා පේන්න ඕන ප්‍රදේශය, කියන්නේ කැපී පේන්න ඕන ප්‍රදේශ අපි හොඳින් කන්සීලර් එකක් මාර්ගයෙන් කන්සීලර් කරගන්න ඕන. නහය, ඇස් යට, ඊට පස්සේ නාලල ප්‍රදේශය, මෙන්න මේ විදිහට කම්බුල ප්‍රදේශයේත් අපි කන්ටුවර් කරගන්න. දැන් ඔයාලට පුළුවන් බියුටි බ්ලෙන්ඩර් එකකින් හෝ ඔයාලගේ ෆවුන්ඩේෂන් බ්‍රෂ් එකකින් මූණ හොඳින් බ්ලෙන්ඩ් කරගන්න. මේ තැන්වල දැන් මම දැකලා තියෙනවා ගොඩාක් මේකප් වලදී මේකප් ආටිස්ලා කරපු මේ නෝස් කට් එක හුඟක් පේන්න තියලා තියෙනවා. ඉතින් ඒක හරි කැත්තයි. එතකොට අර නැචරල් ලුක් එකක් එන්නේ නැහැ. ඉතින් ඔයාලා හොඳට ඇඟිල්ලෙන් මෙන්න මේ විදිහට බ්ලෙන්ඩ් කරගන්න එක. දැන් අපිට පුළුවන් අවසාන වශයෙන් පවුඩර් එක පාවිච්චි කරන්න. මම මෙන්න නොසිබේ බ්‍රෑන්ඩ් එකෙන් තමයි මම පවුඩර් එක පාවිච්චි කරන්නේ.
වැඩිපුර හොඳට පවුඩර් ටිකක් දාගන්න. ඔයාලට මෙතනදී ට්‍රාන්ස්ලූෂන් පවුඩර් උනත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඔයාලගේ ස්කින් ටෝන් එකට ගැලපෙන පවුඩර් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊටමත් වැදගත් කාරණයක් තමයි පවුඩර් එක ඔයා නිතරම අතේ තියාගත යුතු දෙයක්. මොකද පොඩක් අපිට රීෆ්‍රෙෂ් කරගන්න අපේ මේකප් එක නිතර අවශ්‍ය වෙන දෙයක් තමයි පවුඩර් කියන එක. ඉතින් පවුඩර් එක අනිවාර්යයෙන්ම අනිත් මේකප් බඩු නැතත් පවුඩර් එකක් ඔයා ගාව නිතරම තියාගන්න. ඊට පස්සේ අවසාන වශයෙන් ඔයා හොඳට ඔයාගේ පවුඩර් එක යන්නයි මේකප් එක හොඳට ක්ලියර් වෙන්නයි මේ වගේ බ්‍රෂ් එකකින් මෙහෙම බ්‍රෂ් කරගන්න. එතකොට වැඩිපුර පවුඩර් ටික ගිහිල්ලා මේකප් එක ලස්සනට හිටිනවා. ඉතින් මේකෙන් අර කේකි වෙලා තියනවා නම් ඒ ගතිය එහෙම නැති කරගන්න පුළුවන්. හොඳට බ්‍රෂ් කරගන්න ඕන. ෆවුන්ඩේෂන් එක ලස්සනට තියාගන්න. ඉතින් දැන් අපි ෆවුන්ඩේෂන් එක නිවැරදිව දාගෙන අවසానයි. දැන් ඔයාලට පුළුවන් highlighter එක පාවිච්චි කරන්න. එතකොට eye makeup එක කරගන්න, කැමති විදිහට lipstick පාවිච්චි කරගන්න, blush එකතු කරගෙන ඔයාගේ makeup එක අවසන් කරගන්න. ඉතින් ඒ දේවල් කරන්න ගියොත් වැඩිපුර වෙලාවක් වීඩියෝ එකට ගත වෙන නිසා මම කෙටියෙන් තවත් වීඩියෝස් වලදී මේ දේවල් ටික ටික ඔයාලට කියලා දෙන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට්ස් බොක්ස් එකට කමෙන්ට් කරන්න කියලාත් ඔන්න ඉල්ලීමක් කරනවා. එහෙනම් ලබන සතියේ තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක හමු වෙනකන් ගිහිල්ලා එන්න.